සියලු මෝල්හිමියන් කැඳවලා අපි එකඟතාවයකට ආවා රජයේ විසින් සහතික කළ මිලට විමිලදී ගැනීම සඳහා. ඒ අනුව අපි ඒ කටයුත්ත කරන්න මූලික හේතුව තමයි අපි සහතික මිලට විමිලදී ගත්තේ නැත්නම් විමෝල්හිමියන් විසින් විවිධ අවස්ථාවලදී විවිධ ගණන් වලට විමිලදී අරගෙන කාල් ඉතාම අධික මිලට විකුණනවා. දැන් පසුගිය කාල රුපියල් 96ට විකුණන්න ඕනේ නාඩු කිලෝ එක වික 120ට 97ට විකුණන්න ඕනේ සම්බ කිලෝ එක වික්කේ 130ට. ඒ නිසා අපේ රටේ සමස්ත ගොවීන් ඉන්නේ ලක්ෂ 10යි. හැබැයි මේ රටේ ඒ ඔවුන් විසින් නිෂ්පාදනය කරන සහල් පරිභෝජනය කරන මිනිස්සු මිලියන 20කට වැඩි ඉන්නවා. ඉතින් එතකොට අපිට ගොවියට සහතික මිල දෙන ගමන් පරිභෝගිකයටත් සාධාරණ මිලකට හාල් ලබා දෙන්න ඕනේ නිසා තමයි අපි මේ විමෝල් හිමියන් දතර කෘෂිකර්ම අමාත්‍යංශයත් වෙළඳ අමාත්‍යංශයත් එකඟතාවයකට ආවේ. ඒ නිසා මේ ක්‍රමවේදය තුළ ගොවියට කිසිම අසාධාරණයක් වෙන්නේ නැහැ. ගොවියට අසාධාරණයක් වෙන්න කෘෂිකර්ම ඇමතිවරයා හැටට මම කටයුතු කරන්නෙත් නැහැ. අපිට අවශ්‍ය වෙලා තියෙන්නේ වී සඳහා සහතික මිලක් ගෙන නැතුව මේ විදිහට වී මිලදී ගන්න ගියොත් ආණ්ඩුව හාල් ආනයනය කරන්න ආණ්ඩට කටයුතු කරන්න සිද්ධ වෙනවා. එතකොට හාල් ආනයනය කරොත් වෙන්නේ ගොවියගේ මිලේ ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒ නිසා මම උත්සාහන් කරන්නේ මේ හාලුත් ආනයනය නොකර වී සඳහා සහතික මිල දීලා පාරිභෝගිකයට සාධාරණ මිලකට හාල් ලබා දෙන්න තමයි මම මේ උත්සාහය යෙදෙන්නේ. අපි ලබන සතියේ මේ විමෝල් හිමියන් එක අස්සම් කරනවා නාඩු කිලෝ එක විකුණන ගාන, සම්බ කිලෝ එක විකුණන ගාන, ඒ වගේම කීරි සම්බ විකුණන ගාන අපි තීන්දුව කරනවා. දැන් අපි විමිල තීන්දුව කරා. අපි ලබන සතියේ මේ සියල්ල රුපියල් 75කින් 50කට වැඩි මිල අපි අඩු කරනවා. ඒ නිසා අපි එළමෙන මහ කන්නේ අපි විමිල දී ගන්නවා. පළවෙනි වතාවට ලංකා ඉතිහාසයේ මිල පාලනය රජය අතට ගන්නවා, හාල් පාලනය ආණ්ඩු අතට ගන්නවා. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.